මෑතකදී ඇතිවෙච්ච ස්වාභාවික විපත් නිසා අපේ දුවාදරුවන්ගේ, අපේ ආදරණීය ජනතාවගේ නායකගේ බලාපොරොත්තු නැවත ඇති කරන්න පොඩි හරි උදව්වක් වෙන්න අපේ දීප ව්‍යාප්ත වැඩපිළිවෙලක් තියෙනවා ලංකාවේ. ඒ අලුත් අවුරුද්දට අලුත් ඇඳුමක් කියන සංකල්පය. ඒක ඉතා හොඳ සංකල්පයක්. ඒක නිසා මමත් හිතුවා මගේ ප්‍රමාණයෙන් මොනවා හරි පොඩි උදව්වක් කරන්න ඕනේ කියලා. ඉතින් මමත් අලුත් අවුරුද්දට අලුත් ඇඳුම් කිහිපයක් පරිත්‍යාග කරන්න මේ විදිහට සැරසී ඉන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් 30 වෙනිදාට කලින් අලුත් ඇඳුමක් අලුත් අවුරුද්දට පරිත්‍යාග කරලා ඒ ජනතාවට පොඩි හෝ සහනයක් දෙන්න ක්‍රියා කරමු. අපි ඔක්කොම ඒකට උනන්දු වෙමු.